ශ්‍රී රතනපාල දහම් පාසල තපගල්ල. සිංහල හා හින්දු අලුත් අවුරුදු උත්සවය. සතුටින් පිරුණු සිනහවන්. එකමුතුකමින් බැඳුණු සුන්දර හදවත්. සංස්කෘතියේ සුවඳ රැඳුණු අමතක නොවන මොහොතක්. තබගල්ල ශ්‍රී රතනපාල දහම් පාසලේ සිසු දරු දැරියන් ගුරු භවතුන් සහ දෙමව්පියන් එක්ව අලංකාරවත් ලෙස සමරනු ලැබූ සිංහල හා හින්දු අලුත් අවුරුදු උත්සවයේ මතක සැමරුම් මෙයින් දිගහැරේ. වාසනා මුට්ටිය බෙදීමේ උද්‍යෝගය. අලියට ඇහැ තැබීමේ කුසලතාවය. සංගීත තොප්පි තරගයේ විනෝදය. නිධානය සෙවීමේ කුතුහලය. ගස් ලැබු ගෙඩියේ ඇට ගණන් කිරීමේ උනන්දුවත් මේ සියල්ල අතර දරුවන්ගේ සිනා හඬින් මුළු පරිසරයම පිරී ඉතිරී යන ලදී. එමෙන්ම අලංකාර නැටුමක සහ මියුරු ගායනය තුළින් අවුරුදු උත්සවයට එක් වුණේ තවත් අලංකාරයක්. ජයග්‍රහණයට වඩා සහෝදරත්වය වටිනා බව සිහි කරමින් සතුට බෙදාගත් ඒ සුන්දර දවස හැමෝගෙම හදවත්වල නොමැකෙන මතකයක් වුණා. මේ තබගල්ල ශ්‍රී රතනපාල දහම් පාසලේ අපේ ආදරණීය අවුරුදු උත්සවයේ අසිරිමත් මතක පෙළ ගැස්මයි. Proud and strong in our hearts, you live lifelong.